මේ උතුරු දුම්රිය මාර්ගයේ ප්‍රතිසංස්කරණ වැඩසටහන යටතේ අලුත් වැඩියා කරන ස්ථානයක්. මෙම ස්ථානය පිහිටා ඇත්තේ ගල්ගමුව ඉන්ධන පෙරවුම්හලට පිටපසින්. ඊයේ යතුරුපැදියක ගිය පාසල් සිසුන් 3 දෙනෙක් මෙම ස්ථානයෙන් ඇදවැටි අනතුරට ලක් වුණා. අනතුරට ලක් වූ සිසුන් 3 දෙනාගෙන් 17 වරදී චමෝත වාසල ජීවිතක්ෂයට පත් වුණා. අනෙක් 2 දෙනා රෝහලේ ප්‍රතිකාර ලබනවා. කොමාරිය ආවා මේ අර පාලම වහලා තියෙන්නේ මේ පාලමත් වහලා ඇති කියලා ඒවල ආවා වේගයෙන් බයික් එක 3 දෙනා. ඇවිල්ලා ඒ ආපු වේගයටම තමයි මේක කෙලින්ම ඇවිල්ලා ගාව අර බැම්මෙනවා වැදිලා තියෙන්නේ. වැදිලා බෙල්ල තමයි ඇදලා තියෙන්නේ. ඉස්සල්ලා මේ එළවගලම ගබැලි. අල්ලම කොමාරි මෙතනින්ම මැරිලාම වගේ තමයි අරන් ගියේ. අවම වශයෙන් සරල අනතුරු ඇඟවීමක්වත් කරන්න තරම් වගකීමක් මේ කටයුතු කරන වගකිව යුත්තන්ට නැත්තේ ඇයි? ඇත්ත කෙටියෙන් දත්ත වැඩියෙන් සයිබ අවකාශයේ කලබන වුවත් සලකුණ Newsfirst YouTube චැනලය අදම සබ්ස්ක්‍රයිබ් කරන්න. Newsfirst ජනතාව සමඟ.